සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනෙක්ම පහදුරක YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔය කතා කරන්නේ GTA 5 game එක. ඔයාලගේ PC එකේ සෙල්ලම් කරද්දී මේ වෙද්දි lag වෙනවා නම් lag fix කරන්න පුළුවන් සුපිරි tips කීපයක් සහ lag fix කිරීමෙන් පස්සේ game එකේ FPS ප්‍රමාණය. ඉතින් මුලින්ම කියන්න ඕනේ දැන් නම් channel එක subscribe කරලා එකතු වෙන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට ඕනේ videos දිගටම කියන්න. ඒ වගේම ඉතින් ඔයාලගේ යාළුවන්ටත් අපේ channel එක කියලා ඉතින් ඔයාගේ ගේම් වල ලයික් ෆික්ස් කරගන්න ආසයෙන් ඉන්න යාළුවෙක් ඉන්නවනේ ඒගොල්ලන්ටත් කියලා ඒගොල්ලන්ගෙත් මේ වගේ කරලා try කරලා බලන්න අනිවාර්යෙන් ඕගොල්ලන්ගෙත් මේ වැඩේ හරියයි. ඉතින් ඒ වගේම තමයි ඉතින් channel subscribe කරලා subscribers 15000ට යන්න help කරන ඔයාලා හැමෝටම thank you. right ඉතින් එහෙනම් ඉතින් වැඩි කතා නැතුව බලමු කොහොමද GTA 5 එකේ lag fix කරන්නේ මුලින් ඉඳන් කියලා. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් GTA 5 එක දාගෙන ඉන්නේ කොහොමද. ඉතින් අනිවාර්යෙන් ඔයාලා GTA 5 දානවා නම් ඔයාලගේ ස්ලෝ වෙන්නේ නැති hard drive එකකට දාගන්න. ඉතින් ඒ කියන්නේ ඔයාලගේ Windows තියෙන hard drive එකෙන් වෙන partition එකකට. ඉතින් මගේ නම් මගේ වෙනම drive එකක තියෙන්නේ. එහෙම තියාගන්න එපා. ඉතින් ඔයාලා පුළුවන් තරම් GTA 5 එක ඔයාලගේ වෙනම තියෙන hard drive වලට වෙනදී මම ඉන්න hard disk එක ටික slow. මගේ ඒනොට මේ D කියන්නේ මගේ එක වෙන hard drive එක partition එක ඒකට copy කරගන්න අනිවාර්යයෙන් ඔයාලගේ GTA 5 එක. ඒ වගේම තමයි ඔයාලගේ tools. ඉතින් කියන්නේ සාමාන්‍යයෙන් GTA Plus play කරනවා නම් ඔයාලා අනිවාර්යෙන් දාගෙන තියාගන්න. Adobe Flash Player එක, ඊට පස්සේ alcohol, ඊට පස්සේ Directex එක, ඊට පස්සේ open all, ඊට පස්සේ P6, Power ISO, Stream, Unreal, Uplay, Visual C+. ඉතින් Visual C+ අනිවාර්යෙන් දාගන්න. නැත්නම් මොකද සමහරවල් dealers එනවා game එක close වෙනවා. ඊට පස්සේ Windows installer කියලා එකක් තියෙන. ඒක දාගන්න තියාගන්න. ඉතින් මේ ඔක්කොම අනිවාර්යෙන් GTA 5 setup එක download කරනකොට ඔයාලට free හම්බ වෙනවා. ඔයාලා Ocean නැත්නම් අපි කියන Ocean of game එකෙන් ඊට පස්සේ අනිත් එක මොකද්ද fit girl repack, dolly repacks එහෙම ගන්න අනිවාර්යෙන් මේව හම්බ වෙනවා. ඉතින් මේ දීලා තියෙන software ටික මුලින්ම දාගන්න. ඒ වගේම තමයි අනිවාර්යෙන් ඔයාලා social coupling එක දාලා තියාගන්න. right ඉතින් ඔය දේවල් ටික අනිවාර්යෙන් ඔයාලා GTA 5 ගහන්න කලින් දාලා තියාගන්න. right ඊට පස්සේ ඊළඟ දවල් තමයි 8GB RAM නැති කට්ටිය. ඉතින් 4GB RAM එකක් තියෙන laptop තියෙන කට්ටිය ඉතින් game එක ගහනකොට 8GB RAM යන්නේ නැහැ නේ. ඉතින් ඔයාලට පුංචි tips කීපයක් පාවිච්චි කරන්න පුළුවන් 8GB RAM එක නැති හින්දා. right මාත් කියලා දෙන්න මොනවද පාවිච්චි කරන tips කියලා. ඔයාලා මුලින්ම advanced system settings වලට යන්න. advanced system settings වලට ඇවිල්ලා advanced වල performance settings කියන එකේ ඔයාලා මෙතන best performance කියන එක දාලා තියලා ඔයාලට ඕනි දේවල් ටික විතරක් හදලා තියාගන්න. right ඊට පස්සේ ඔයාලා මෙතන advanced වලට ඇවිල්ලා ඔයාලගේ hard disk එකෙන් ඔයාලගේ GTA 5 තියෙන hard disk එකෙන් GB 4ක් විතර RAM එකක් දාගන්න. ඔයාලගේ game එක play කරනකොට එතකොට ටිකක් game එකේ lag වෙන ස්වභාවය ටිකක් අඩු කරගන්න පුළුවන්. ඉතින් මගේ තියෙන F එකේ හින්දා ඉතින් මට සිද්ධ වෙන F එකේ මෙහෙම ඔයාලට පුළුවන් GB 4096ක් කියලා virtual RAM එකක් add කරලා තියාගන්න. maximum size කියන එකට දාගන්න MB 5000ක් විතර දාලා ඔයාලට පුළුවන් මේක දාලා okay කියලා මේක දීලා add කරගන්න. ඉතින් මේ විදිහට add කරගත්තට පස්සේ පුළුවන් ඕගොල්ලන් ලේසියෙන්ම GTA 5 මේ විදිහට lag වෙනවා නම් virtual RAM එකක් දීලා ඉතින් මේක කරාට පස්සේ machine එක restart කරන්න කියන restart කරන්න අමතක කරන්න එපා. restart කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ background software ඉතින් සාමාන්‍ය 4GB RAM එකක් තියෙන කට්ටියගේ game එක run වෙනවා නම් අනිවාර්යයෙන්ම background software අනිවාර්යෙන් close කරලා තියාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ නම් ගොඩක් background software තියෙන internet download manager, sound software, ඊට පස්සේ hello kuru, privative වුණා. ඉතින් ඒ වගේම තමයි MS afterburner සමහරලාට මම open කරලා තියාගන්නවා. ඉතින් මේ වගේ දේවල් ඔයාගේ තියෙන ඔය අනිවාර්යෙන් ඒ ටික close කරගෙන ඉන්න game එක සෙල්ලම් කරනවා නම් ඒ වගේම තමයි task manager. ඉතින් task manager නම් බලන්න ඔයාගේ RAM එක කොච්චර use වෙනවද කියලා. සාමාන්‍ය පොඩි machine එක 4GB RAM එකක් තියෙනවා නම් අනිවාර්යෙන් RAM එක 2GB විතර use වෙනවා නම් දැන් මගේ නම් මම මේ game එකකුත් install කරන හැටි ඔයාලට පේනවා ඇති. Horizon Zero download install කරන ගමන් තියෙන්නේ. ඒ වුණත් මගේ GB 300ක් use කරනවා. ඉතින් මේ වගේ දෙන්නේ නැතුව අනිවාර්යෙන් ඔයාලගේ GB එකකට අඩුවෙන් use වෙන RAM එක හදාගන්න පුළුවන්. ඔක ඉතින් ඕගොල්ලන්ට ඒ වගේම තමයි ඉතින් ඔයාලට පුළුවන් මේ ඊට පස්සේ game එක directly ගන්න නැත්නම් උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට graphics settings කියලා ගහලා Windows 10 වලින් නම් සෙල්ලම් කරන්නේ graphics settings කියලා ගහලා මේ මෙතනට ඔයාලගේ GTA 5 එක add කරගන්න. එතකොට ඉතින් මේකේ තියෙන quality තමයි සාමාන්‍යයෙන් දැන් මේ විදිහට add කරලා තියාගත්තට පස්සේ FPS 25ක් යනවා. FPS සාමාන්‍ය 30 35ක විතර push වෙනවා නිකන්. මොකද ඔයාලා graphic card එක full performance use කරනවා මේ game එක සෙල්ලම් කරන වෙලාවේ.
ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම GT5 එක මේ විදිහට ඇඩ් කරලා තියාගන්න ඔයාලා ගේම් එක ගහනකොට මේකේ තියෙන හැම ලන්චර් එකම මේ විදිහට GT5 ලන්චර් මේ විදිහට හැම එකම ඇඩ් කරලා තියාගන්න. ඉතින් ඉතින් ඇඩ් කරලා ඒකේ ඔයගොල්ලෝ දාගන්න high performance කියලා දාලා save කරලා තියාගන්න. ඊට පස්සේ ඔය දේවල් ටික දැම්මට පස්සේ ඉතින් Nvidia graphic card නෑ හැමෝටම. ඉතින් ඒකෙන් තමයි අපි ගේම් එකේ config file එක. ඉතින් ඔයාලට මතක ඇති මම config file එකක් දාලා තියෙන යටින් download කරගන්න. මේක ඇවිල්ලා පොඩි XML file එකක්. ඕගොල්ලන්ට ඉතින් මේක edit කරගන්න පුළුවන් කැමති විදිහකට. ඉතින් මම දැන් පෙන්නන්නම් මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ පේනවා ඇති මේක ඇතුලේ ගොඩක්ම තියෙන්නේ පොඩි machine එකක් ගහන්න ඕනේ නේද requirement එක හදලා තියෙන්නේ. ඔයාලගේ anti aliasing වගේ mod එහෙම off කරලා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා ඉතින් මේකේ තියෙන විශේෂත්වය දේ තමයි ඔයාලගේ laptop එකේ resolution එක. ඒ කියන්නේ තමයි මොකක් හරි game එක ගහනවා කියනවා. ඔයාගේ laptop එකේ මේ වේදී තියෙන resolution එක. දැන් හිතන්න මගේ monitor එකේ තියෙන්නේ display setting එකට ගියොත් එහෙම සාමාන්‍යයෙන් 1650 1050. ඉතින් ඔයාලා මෙතන ඇවිල්ලා මෙන්න මෙතන resolution කියන එකට මෙතන මේ මම පේන 800 කියන තැනට දාගන්න ඕනි. ඔයාලා 1650 කියන එක 1050 කියන එක දෙන්න මේ යට එකට width කියන එකට 1650 කියන එකයි height නැත්නම් උස කියන එකට දාන්න 1050 කියන එක ඉතින් දාලා save කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි මේ දේවල් ටික දැම්මට පස්සේ ඔයාලට සාමාන්‍ය graphic නම් ප්‍රශ්න ඒක සාමාන්‍ය එහෙම කැත graphic එකක් නෑ පේන්න හොඳට තියෙනවා. ඉතින් ඔය දේවල් ටික දැම්මට පස්සේ ඔයාලට පුළුවන් ඉතින් සාමාන්‍ය GTA 5 එක සෙල්ලම් කරන්න ඔයාලගේ පොඩි PC එකේ ඉතින් මේ config file එක copy කරගන්න ඕනේ. ඉතින් ඔයාලා GTA 5 එක අනිවාර්යයෙන්ම install කරාට පස්සේ ඉතින් ඔයාලගේ හැදෙනවා document වල Rockstar Games GTA V කියලා. ඉතින් එහෙම නැත්නම් මෙතන setting එක දාන්න පුළුවන්. එහෙම නැත්නම් එතන එක හැදෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් user ඔයගොල්ලන්ගේ user account එකේ app data local කියන එකේ හැදෙනවා Rockstar Games කියලා. ඉතින් බලන්න මගේ තියෙනවද කියලා Rockstar Games GTV කියන එකේ මෙතන හැදෙනවා setting කියලා. සමහර ඒවා මෙතන හැදෙනවා, සමහර ඒවා මෙතන හැදෙනවා. ඉතින් එතන හැදෙනේ එතනට දාන්න පුළුවන්. ඉතින් ඔය විදිහට පුළුවන් ඉතින් ඔයාලට බොහොම ලේසියෙන්ම GTA 5 එක බූස්ට් කරගන්න ඔයාලගේ පොඩි PC එකක් තියෙන කෙනෙක්ට. ඉතින් ඔය විදිහට තමයි සාමාන්‍ය ලේසියෙම GTA 5 එකේ lag fix කරන්න පුළුවන් හොඳම tips කීපය. ඉතින් අපි දැන් ඊට පස්සේ බලමු GTA 5 එකේ පුංචි gameplay එකක් කරලා ඔය කිව්වා වගේ මේ දේවල් ටික කරලා මගේ කොහොමද GTA 5 එකේ lag එක fix වෙලා තියෙයිද කියලා. right ඉතින් ඕගොල්ලෝ පේනවා ඇති. අපි කිව්වා වගේ ඉතින් ඔන්න ඕගොල්ලන්ට මම මගේ ඔප්ටිමයිසේෂන් වැඩ වලින් පස්සේ මගේ 1050 2GB කාඩ් එකේ මම මේ ගහන settings පෙන්නුවොත් 1080p වලට කිට් වෙන්නම දාලා තියෙන්නේ. graphics පෙන්වන්න මම ඔයාලට කොච්චර අරගෙනද කියලා. මගේ graphics settings ටික පෙන්නුවොත් එහෙනම් මම මේ ගහන්නේ ඔක්කොම settings ටික MXSA on කරලා high හැම එකම high settings දාලා තමයි ගහන්නේ. හරි ඉතින් මේ දේවල් එක්ක මම ගහන්නනේ 60 fps වලට යනකම් මම යනවා. ඉතින් ගොඩක් ලේසි මට දැන් වාහනයක් කියලා ඉවත් දුනත් හොඳ FPS count එකක් යන හින්දා මම මේ ටෙස්ට් කරපු දේවල් එක්ක මට ගොඩක් ලේසියෙන් වැඩේ කරගන්න ලේසි වුණා. මම මේ ඔප්ටිමයිසේෂන් වැඩේ කරාට පස්සේ ඉතින් ඔයාලා ගාව පොඩි කාඩ් එකක් එහෙම තියෙනවනම් අනිවාර්යෙන් මේක පෙන්නපු විදිහට ඔප්ටිමයිස් කරගන්න. ඔයාලට ගොඩක් ස්මූත් ගේම් එක සෙල්ලම් කරන්න පුළුවන්. සාමාන්‍ය පොඩි කාඩ් එකක් තියෙන එකකට නෝ ඉතින් 512 කාඩ් එකක් තියෙන එකකට නෝ සාමාන්‍ය 30 fps වලින් උත් එහා යන්න පුළුවන් හොඳ quality graphic මට්ටමකින් සාමාන්‍ය පොඩි මැෂින් එකක් තිබ්බා. ඉතින් මට පේනවා ඇති සාමාන්‍ය මම ඒක න 60 fps යනවා. මගේ monitor එකේ මීට වඩා තව ටිකක් quality වුණා නම් තවත් මට fps ගාන push කරන්න පුළුවන්. පේනවා ඇති quality දිනවා game එක කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳ මට්ටමකින් යනවා game එක පේනවා ඇති. අපි කාර් එකක් එලවගෙන යන්නේ. අපි බලමු දැන් තව ටිකක් මේකේ ඇවිදලා මොන වගේද කියලා. ඉතින් අපි බලමු හෙලිකොප්ටර් එකකින් ගිහිල්ලා මොන වගේ වේද කියලා. අපි හෙලිකොප්ටර් එකකින් දාලා බලමු. මේකේ අපිට මොන වගේ පේනේද කියලා මේක. right ඉතින් අපි බලමු
මේ හරි දාලා බලමු හෙලිකොප්ටරයක් ගන්න බලමු අපි ඔයගොල්ලන්ට හෙලිකොප්ටරයකින් බලමු මේකේ අපි බලමු උඩින් ගිහිල්ලා ඔය පෙන්නන ගානට FPS යයිද කියලා හෙලිකොප්ටර් එක ප්ලේ කරලා බලමු එතකොට බලතේ ඔයගොල්ලන්ට මේකේ පෙන්න ගානට FPS යයිද කියලා රයිට් ඒකට පේනවා ඇති චොපර් එකක් මම උස්සනවා ඉතින් සාමාන්‍යයෙන් හොඳ FPS කවුන්ට් එකක් තියෙන ප්‍රශ්නයක් නැහැ සමහරක් තැන්වල එකපාරට ලෝඩ් වෙද්දි පොඩ්ඩක් චුට්ටක් FPS 4-5ක් බහිනවා ඉතින් ඒ මගේ RAM එකයි සහ CPU එකේ මදි ප්‍රශ්න හින්දා ඒක සේවලා ඉතින් මට 60 FPS පුෂ් කරන්න පුළුවන් මේ වගේ පොඩි මැෂින් එකකින් GTA 5 වගේ ගේම් එකක් ඔයාලගේ ප්‍රශ්න නැතුව රයිට් ඉතින් අපි බලමු දැන් ටිකක් ලොකු තැනකට ගිහිල්ලා අර බිල්ඩින් එක වගේ තැනකට ගිහින් බලමු පොඩ්ඩක් අපි මේ හරියට පොඩ්ඩක් යම් බලන අපි මේ වගේ දැනකට හිල බලමු මේකේ අපි පොඩ්ඩක් මේක ගිහින් බලමු රයිට් ඉතින් ඔයාලට පේනවා ඇති අපි බිල්ඩින් එකකට ආවා ඉතින් ටවුන් එකේ තියෙන ලොකුම බිල්ඩින් එකකට ඉතින් පොඩි භීෂණයක් දීලා බලමු කට්ටියත් එක්ක අපි බලමු පොලිස් කාර් එකේ උත්තේ නැහැ සද්දයක් එනවා බලමු පොඩ්ඩක් ප්‍රශ්නයක් නැහැ හොඳ FPS කවුන්ට් එකක් තියෙන පොඩි වලියක් දාගෙන බලමු එනිමිස්ලා වැඩි වුණාම මොන වගේ වෙයිද කියලා right හොඳ FPS මට්ටමක තියෙන ප්‍රශ්නයක් නැහැ lag fix කරාට පස්සේ ඉතින් සාමාන්‍ය හොඳ quality එකට තියෙන FPS අපි ස්නයිපර් එකෙන් තියලා බලමු බලමු දැන් ඉතින් අපි මේක දාගෙනම චොපර් එකත් උස්සලා බලමු මොකද වෙන්නේ කියලා අපි බලමු දැන් මොකද වෙන්නේ කියලා FPS ප්‍රශ්නේ ඩ්‍රොප් වෙනවද බලමු නෑ ප්‍රශ්නයක් නෑ තාම හොඳ FPS quality එකක් තියෙනවා බලමු තව ටිකක් මේව කරලා මොකද වෙන්නේ කියලා තව ටිකක් උඩ්ඩයන් බලන්න අපි මාත් උඩට වෙනවා අර මනුස්ස චොපර් එකත් උඩට එනවා අපි බලමු අපි බලමු තව ටිකක් මේක උඩට ගිහිල්ලා කොයි වගේ FPS කවුන්ට් එකයිද කියලා තවත් උඩටම බලන්න තව උඩටම තව උඩට ගිහින් බලමු දැන් පොළොව මට්ටමේ සෑහෙන උඩ ඉන්නේ
අපි දැන් බලමු මේකේ පැනලා ඔයාලට පේනවා ඇති අපි අහසේ ඉඳන් දැන් යනවා පෙරිෂුට් එකකින් ඒත් යනවා ක්වොලිටියට මේක ප්‍රශ්නයක් නැහැ. තව ටික අපි අම්බාන පල්ලට රයිට් ඉතින් ඔයාලට පේනවා ඇති උඩ ඉඳන් වැටෙනවා දැන් පල්ලට රයිට් ඉතින් හිතුවට වැඩි හොඳ ක්වොලිටියට ප්ලේ කරන්න පුළුවන් කිසිම ලැග් ගන්නේ නැතුව ඉතින් ඔයාලා මේකේ try කරලා බලන්න ප්ලේ කරලා ඔයාලට ප්‍රශ්න තු ප්ලේ කරන්න පුළුවන් ඒත් ලැග් ගන්නේ නැතුව channel එක subscribe කරන්න එන්න ඉතින් හැමෝටම අලුත් වීඩියෝ එකක් ඔයගලන්ට සුබ දවසක්